ආසියානු හයිපර්සොනික් කවි ව්‍යාපෘතියේ තවත් ප්‍රධාන විද්‍යාඥයෙකු රුසියානු බුද්ධ්‍යංශ විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. නවතම වාර්තා තුළින් රුසියානු වාද්‍ය සඳහන් කළේ රුසියානු විද්‍යා ඇකඩමියේ සයිබීරියානු ශාඛාවේ ප්‍රධානි ඇලෙක්සැන්ඩර් ෂිප්ලියෝක් රුසියානු හමුදා විසින් අත්අඩංගුවට ගත් බවයි. රුසියාවේ හයිපර්සොනික් කවි සම්බන්ධ සියලු රහස් වෙනත් රාජ්‍යයක් වෙත ලබා දීම සම්බන්ධයෙන් බෙම විද්‍යාඥයා වෙත චෝදනා එල්ලවී පවතින බවයි රුසියාවේ ටාස්පුවත් සේවය වාර්තා කළේ. රුසියාවේ සියලුම හයිපර්සොනික් කවි සංවර්ධන කටයුතු සඳහා ඇලෙක්සැන්ඩර් ෂිප්ලියෝක් සම්බන්ධ වී සිටි බවද හෙළි කර තිබුණා. විද්‍යාඥයා මේ වන විට රුසියානු හමුදාවට අයත් පූර්ව පරීක්ෂණ රැඳවුම් මධ්‍යස්ථානයක් වෙත යොමු කර තිබෙනවා. රුසියාවේ හයිපර්සොනික් කවි සම්බන්ධයෙන් නිර්මාණය කරනු ලැබූ පරීක්ෂණ සුළං උමගක ප්‍රධානියා ලෙසද ඇලෙක්සැන්ඩර් ෂිප්ලියෝක් කටයුතු කර තිබූ බවයි රුසියානු මාධ්‍ය වාර්තා සඳහන් කළේ. වෙනත් පාර්ශවයක් වෙත ඔහු විසින් රහස් සැපයූ බවට පැහැදිලි මට්ටමේ සාක්ෂි අනාවරණ වී පවතින බවද හෙළි කර තිබුණා. මාස දෙකක් තුළ රුසියානු හමුදා විසින් අත්අඩංගුවට ගනු ලැබූ හයිපර්සොනික් කවි ව්‍යාපෘතියේ තුන්වන ප්‍රධානියා ලෙසයි ඇලෙක්සැන්ඩර් ෂිප්ලියෝක් නම් කර තිබුණේ. රුසියානු හයිපර්සොනික් ව්‍යාපෘතියේ ප්‍රධානියා ලෙස කටයුතු කළ ඇනටෝලි මාස්ලෝව්ද ජූනි මාසය තුළ අත්අඩංගුවට ගනු ලැබුවා. ඔහු විසින් රුසියාවේ හයිපර්සොනික් රහස් චීන හමුදා වෙත ලබා දීමට කටයුතු කළ බවයි රුසියානු බුද්ධ්‍යංශ චෝදනා කළේ. රුසියාවේ තවත් හයිපර්සොනික් කවි සම්බන්ධ විද්‍යාඥයන් දෙදෙනෙකු ජූනි 30 වනදා අත්අඩංගුවට ගෙන තිබුණා. මෙහිදී අත්අඩංගුවට ගනු ලැබූ දිමිත්‍රි කලිනේද චීන හමුදා සමග රහසිගත සම්බන්ධතා පැවැත්වූ බවටයි චෝදනා කළේ. එම විද්‍යාඥයා රුසියානු හමුදා අත්අඩංගුව තුළදී පිළිකා රෝගී තත්වයක් මත මිය ගොස් තිබුණා. ලෝකයේ ප්‍රබලතම හයිපර්සොනික් කවි රුසියාව සතුව පවතින අතර චීනය, ඇමරිකාව, ඉන්දියාව, උතුරු කොරියාව සහ ජපානය මේ වන විටත් සාර්ථක මට්ටමින් හයිපර්සොනික් අවි වර්ධනය කරමින් පවතිනවා. මේ අතරින් කින්සාල් සහ සිර්කොන් වර්ගයේ හයිපර්සොනික් අවි මෙම වසර තුළදී රුසියානු හමුදාවට එක් කරන බවයි රුසියානු ජනපති විලද්මීර් පුටින් සඳහන් කළේ. මෙම අවි සම්බන්ධ රහස් මේ වන විටත් වෙනත් පාර්ශ්වයන් අතට පත්වී තිබිය හැකි බවට ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා තුළින් සැක මතු කර තිබුණා. මේ සමග වැළැක්විය නොහැකි මට්ටමේ හයිපර්සොනික් කවි සඳහා ආරක්ෂිත පද්ධති නිර්මාණය කිරීමේ හැකියාව ලැබෙන බවයි ජාත්‍යන්තර විද්‍යාඥයන් පවසන්නේ. චන්ද්‍රිකා පාදක කර ගනිමින් හයිපර්සොනික් කවි වැළැක්විය හැකි නවතම පද්ධතියක් නිර්මාණය කරමින් පවතින බවයි ඇමරිකාව පසුගියදා අනාවරණ කළේ. මේ අතර ඉන්දියාව නිකුත් කළ වාර්තාවක් තුළින් හෙළි කර තිබුණේ සිය නවතම මට්ටමේ හයිපර්සොනික් අවිය රුසියාවේ සිර්කොන් මිසයිලයට සමාන විය හැකි බවයි. මේ අතර අත්අඩංගුවට පත් වූ ඇලෙක්සැන්ඩර් ෂිප්ලියෝක් රුසියාවේ ප්‍රබලතම ඇවන්ගාඩ් හයිපර්සොනික් අවිය සඳහාද ඍජු මට්ටමින් සම්බන්ධ වී සිටි බව හෙළි කර තිබුණා. මේ සම්බන්ධයෙන් දත්ත කාන්දුවීමක් තිබිය හැකි බවට මේ වන විටත් සැකයක් මතුව පවතින බවයි රුසියානු මාධ්‍ය සඳහන් කළේ. චීනය වෙත රහස් ලබා දීම සම්බන්ධයෙන් චෝදනා ලැබූ රුසියානු විද්‍යාඥ ඇනටෝලි මැස්ලෝට පසුගියදා වසර 20ක සිර දඬුවමක්ද නියම කර තිබුණා. රුසියාවේ රාජ්‍ය රහස් වෙනත් පාර්ශ්වයන් වෙත ලබා දීම රාජ්‍ය ද්‍රෝහී චෝදනා මත දඬුවම් ලබා දීමට මුල්වන බවයි ජාත්‍යන්තර මාධ්‍ය පවසන්නේ. මේ අතර සයන්ස් වෙබ් අඩවියේ වාර්තාවක් තුළින් සඳහන් කළේ හයිපර්සොනික් කවි සම්බන්ධ රුසියානු රහස් වෙනත් පාර්ශ්වයන් අතට පත්වීම බරපතල මට්ටමේ ගැටලු මතු කළ හැකි බවයි. නවතම වාර්තාවක් තුළින් ප්‍රකාශ කළේ රුසියානු හයිපර්සොනික් ව්‍යාපෘතියේ ප්‍රධානීන් අත්අඩංගුවට ගැනීම රුසියානු විද්‍යා ඇකඩමිය විසින් හෙළා දැක තිබූ බවයි. මේ අනෙක් විද්‍යාඥයන් අධෛර්යමත් වීමට බලපෑ හැකි බවද පවසා තිබුණා. කෙසේ වෙතත් රුසියානු රාජ්‍ය මාධ්‍ය වාර්තා කළේ අත්අඩංගුවට ගත් විද්‍යාඥයන්ගෙන් බහුතරයක් චීනය සමග සම්බන්ධතා පවත්වා ඇති බව තහවුරුව පවතින බවයි. රුසියාවේ ප්‍රබලතම සාතන්ටු මිසයිලය වඩාත් ප්‍රබල මට්ටමින් සංවර්ධනය කරන අතරතුර බිම ගැටලුකාරී තත්වය මතුව තිබෙනවා. 2023 වර්ෂයේ අවසන් වීමට පෙර සාතන්ටු අවිය රුසියානු හමුදාවට එක් කරන බවයි මීට පෙර දැනුම් දී තිබුණේ. කෙසේ වෙතත් වර්ධනය වෙමින් පවත්නා තත්වයන් තුළ රුසියාවේ සැලසුම් වෙනසකට ලක්වීමට ඉඩ පවතින බවයි ජාත්‍යන්තර මාධ්‍ය සඳහන් කළේ.
ලොව වටා වැදගත් පුවත් දැනගන්න ලංකා A News subscribe කරන්න. නවතම වීඩියෝ සඳහා පහත සීනුවේ බොත්තම සක්‍රිය කරන්න.